අංක විද්‍යාව අනුව මේ වන විට අනාවැකි 74ක් සත්‍ය වෙලා තියෙනවා. මේ වසර 34 ඇතුළත දැනට පවතින යුද්ධ තත්ත්වය ඊශ්‍රායලය හා ඉරානය අතර පවතින අනාවැකියක් වශයෙන් මගේ TikTok ගිණුම හරහා සත්‍ය වූ අනාවැකි 74ක් මේ වෙනකොට සත්‍ය වෙලා තියෙනවා. මෙම සියල්ල ප්‍රකාශ කර ඇත්තේ අංක විද්‍යානුකූලව. ඒ නිවැරදිතාවය තවදුරටත් ඔප්පු වෙනවා. මේ වන විටත් ඉරාන ඊශ්‍රායල් යුද්ධය දරුණු අතර පත්වමින් පවතිනවා. එය මගේ 74 වන සත්‍ය වූ අනාවැකියයි. මීට පෙර අප්‍රේල් මාසේ පරිසර විපත් 40ක් සිද්ධ වුණ එක ප්‍රකාශ කළා. ශ්‍රී ලංකාවේ යුද්ධය, ඒ වගේම සුනාමි, කොරෝනා, ඇමරිකාවේ ජනාධිපති බිල් ක්ලින්ටන් මහතාගේ ආත්ම හානිය වීම යනාදි වශයෙන් මේ වන විට අනාවැකි 74ක් සත්‍ය වෙලා තියෙනවා අංක විද්‍යානුකූලව.